හෙලෝ එවරිවන්, ඔයාලා හැමෝම හොඳින් කියලා හිතනවා. දැනටමත් ඔයාලා දන්නවා අපි මොනාටද මේ ලෑස්ති වෙන්නේ කියලා. අපේ චූටි පුතාගේ දෙවැනි උපන්දිනේ සමරන්න තමයි අපි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් අපිත් එක්ක එකතු වෙලා අපේ චූටි පුතාට සුබ පතන්න. ඒ වගේම මේ ආදරණීය දවසේ සුන්දර මතක සටහන් ලස්සන රූපරාමු පෙළකින් පෙළගස්වන්නට අපි එන්න කිව්වා සංක අයියට. මේ ඉන්නේ සංක ස්ටුඩියෝ කුවේට්. ඉතින් ඔබටත් පුළුවන් ඔබේ ආදරණීය මතකයන් ලස්සන රූපරාමු පෙළකින් පෙළගස්වන්නට ඔහුට ආරාධනා කරන්න. මම ඔහුගේ දුරකථන අංකය ඩිස්ක්‍රිප්ෂන් එකේ පහතින් දාන්නම්.
told me to be strong. Oh, oh, and don't shed a tear. Through the darkness and good times, I knew I'd make it through. And the world thought I had it all, but I was waiting for you. Weakness, I found my strength.